හරි අපි මේ වීඩියෝ එකෙන් පටන් ගමු CSS. කලින් අපි HTML ගැන කතා කරා. අපි අද CSS පටන් ගන්නවා HTML එකත් එක්කම. HTML වල බේසික් ටික කතා කරා. CSS කියන්නේ ස්ටයිලින් ෂීට් එක. අපි ස්ටයිල් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි CSS කතා කරමු. grid එක හදාගන්න හැටිත් එක්ක HTML එකේ grid එක හදන හැටිත් එක්ක. හරි මම මේක මෙතන මුලින්ම හදාගෙන තියෙනවා CSS grid කියලා HTML ෆයිල් එකක්. මේ තියෙන එක. එස් මම ඒ නමින්ම CSS ෆයිල් එක හදාගත්තා. එතකොට CSS grid.css කියලා තමයි එක්ස්ටෙන්ෂන් එක දීලා තියෙන්නේ. එතකොට එක්ස්ටෙන්ෂන් එක HTML කියලා දීලා HTML ෆයිල් එකයි CSS කියලා දීලා CSS ෆයිල් එක දෙකම හදාගෙන තිනවා. එතකොට CSS කියන එක ස්ටයිලින් එක ඔයාට ආකාර තුනකින් පුළුවන් HTML වලට ඇඩ් කරන්න. මම මුලින්ම දැන් HTML ෆයිල් එකේ boilerplate එක ඇඩ් කරගන්න. right මම boilerplate එක ඇඩ් කරගත්තා. ඔයාට පුළුවන් මේ බොඩි එක ඇතුලේ ඔයාට පුළුවන් ස්ටයිලින් එක කියන්නේ ඔයාගේ CSS ෆයිල් එක එක විදිහට ඇඩ් කරගන්න. CSS එක හරි. අපි හිතමු මම මෙහෙම කියන්නම් ඔයාලට. මම paragraph එකක් මෙතන හදන්නම්. paragraph එකක් හදාගත්තා බොඩි එක ඇතුලේ. right මම ඔයාලට පෙන්නන්නම් මේ paragraph එක. right මේ දින් මම හදාගත්ත paragraph. මට දැන් මේ paragraph එක පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ. එතකොට ඒක ස්ටයිල් එකක්. මට මෙතන පුළුවන් මේක මේ paragraph එක ඇතුලේ style style කියලා දීලා මට පුළුවන් මේ paragraph එකට දෙන්න font size එක. මම font size එක දෙන්නම් 20 pt එක. ඊට පස්සේ මම මේකේ දෙන්නම් pt කියලා. ඊට පස්සේ මම දෙන්නම් මේකේ කලර් එක අපි මම දෙන්නම් මේකේ අමුතු පාටක් සුදු පාටක් වගේ. මේ පාට නම් පේන එකක් නෑ වගේ. මේ පාට දෙන්න. ඊට පස්සේ මේ දැන් බලන්න ඔයාගේ paragraph එක ඒ විදිහට වෙනස් වෙනවා. පාට දැක්කනේ පාට වෙනස්, size එක වෙනස්. එතකොට ඒ විදිහට ඔයාලට මේක CSS ස්ටයිලින් එකක් right. ඔයාලට ඒක මේ විදිහට දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තව විදිහක් කරන්න පුළුවන්. මෙන්න මේ head එක ඇතුලේ හරි කොහේ හරි style කියලා style tag එකක් හදලා ඔයාගේ tag දෙකක් හදාගන්න පුළුවන්. style කියලා type කරලා enter කරාම ඒ tag එක ඇතුලේ ඔයාලට දෙන්න පුළුවන්. දැන් මේක paragraph එකක් නේ. paragraph එකක් ඉඳ මට දෙන්න පුළුවන් මේ මගේ sheet එකේ document එකේ තියෙන ඕනම paragraph එකට එකම style එක දෙන්න ඕන නම් මම මෙතන දෙනවා p කියලා type කරලා curly brackets දෙකක් දාලා මම මේක දෙනවා. මම මුලින්ම මේ font මම දැන් පෙන්නන්න මුලින්ම ආඩ මේ file එක වෙනස් වෙලා තියෙන හැටි වෙනස් වෙලා නේ. right ඊට පස්සේ මම මේක දෙන්නම් font size එක 20 pt කියලා දෙන්න. කලර් එක මම වැඩි දේවල් වෙනස් කරන්න යන්නේ නැහැ වෙලාව යන හින්දා. කලර් එක blue කියලා දෙන්න. දෙක දාගෙන වෙනස් වුණා. ටෙක්ස්ට් එක වෙනස් වුණා. ඔයාලට දැන් මේ දේ දෙන්න පුළුවන්. දැන් මෙයාට p කියන්නේ paragraph ඕනම එකකට ඔයාගේ මේක ඇඩ් වෙනවා. ඔයාට එහෙම වෙනස් කරන්න බෑ. ඔයා හිතන්නකෝ තව paragraph එකක් ඔයාගත්තා කියලා මම මේක copy කරලා තව paragraph එකක් හදන්න. එතකොට ඔය paragraph දෙකම එකම පාටින් තියෙනවා. ඔයාට ඕනේ මේ paragraph එක පාටකුයි මේ paragraph එක තව පාටකුයි ගන්න. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ p එකට දෙන්න id එකක්. id එකක් දීලා ඔයාලට තියෙන්නේ මේක දැන් මේ paragraph එකට මේක දීලා තියෙනවනේ. ඔයාලට තියෙන්නේ #id curly brackets ඒක ඇතුලේ මෙන්න මේක දෙන්න මට ඕන විදිහට වෙනස් කරලා. ඒක තියෙන්නේ 20යි මං කියනවා 10යි. මේක තියෙන්නේ blue නේ මං කියනවා red brown වගේ කලර් එකක් දෙන්න කියලා. හරි ඒක change වෙන්නේ නැහැ. change වෙන්නේ නැත්නම් id කියලා නෙමෙයි දෙන්නේ. මේ id එක ඇතුලේ නමක් දෙන්න ඕනේ හරිද? මම දෙන්නම් para කියලා. para 1 කියලා දෙන්න. මේකට දෙන්න para 2 කියලා. දැන් මෙතන මේ hash එක ගාව ලියනවා
para1 කියලා. right para1. එතකොට මේකට අදාළ තමයි මේ කලර් එක හැදෙන්නේ. මම මේක ලියන්න #para2 කියලා. ඔන්න බලන්න para1 එක para1 එකට අදාළ මේ දුඹුරු පාටක් වගේ තියෙන්නේ. para2 එකට අදාළ blue color එකක් තියෙනවා. right ඒක ගන්නට වෙනස් වෙලා තියෙනවා මේ විදියට. හරිනේ. ඊට පස්සේ දැන් ඔයා මේකේ ID එකකින් දුන්නේ. ඔයාට තව මේක දෙන්න පුළුවන් class එකක් විදියට. class para1 ඔන්න බලන්න class para1 කියලා දුන්නොත් ඔයා මෙතන hash එක නෝඩ් දෙන්න ඩොට් එකක්. hash එක නෝඩ් දෙන්න උනේ ඩොට් එකක්. ඔන්න මේක දෙන්න 30යි කියලා. මම para1 එක 30ක් කියලා දෙන්නේ. එක දෙක ටිකක් ලොකුටම වරට වඩා. ඒකට ඔයාට මම දැන් මෙතනදි කියලා දුන්න ක්‍රම තුනක් ඔයාට HTML එකක් ඇතුලේ තියෙන tag එකකට මෙතන ගමු tag එකක් කියලා. tag එකකට ඔයාට ක්‍රම තුනක් තියෙනවා CSS ෆයිල් එක කෝල් කරන්න පුළුවන් එක තමයි ඔයාට පුළුවන් මේ tag එක නමින් පාවිච්චි කරනවා. මම කියන මේකේ h1 එකක් කියලා. h1 h1 මේක තමයි ඔයාගේ tag එක. ඒතර මාට මේක පාවිච්චි කරන්න පුළුවන් එක විදිහක් තමයි h1 කියලා. ඒකෝර මෙයා මෙතන මම මේ ටික tag ටික දාගෙන ඉන්න. copy කරා paste කරා right. එක්ක ඔයා මේක h1 කියලාම දෙනවා නැත්නම් මේ class කියලා දෙන්න පුළුවන්. class සමානයි. එමනේ තියෙන id සමානයි class සමානයි කියලාදී. class සමානයි ch කියලා දෙන්න. right ඊට පස්සේ කෙලියන් sorry ch කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකට ඔයාලට දෙන්න පුළුවන් මේකට ඔයාලට දෙන්න පුළුවන් h id සමානයි ih තොරාට තුන් විදිහක් තියෙනවා. විදි තුනක් තියෙනවා ඔයාලට කෝල් කරන්න පුළුවන් CSS ෆයිල් එකේ. මේකට එකක් තමයි මේ id එකක්, එක class එකක්, එක h එකක්. h එකක් දැම්මොත් ඔයාගේ මුළු මුළු document එකටම මේ විදිහ එකම විදිහට ඒක බලපාන right. එතකොට ඔයා කෝල් කරන විදිහ තමයි මුලින්ම කෝල් කරනවාට h එකයි curly brackets use කරන්න පුළුවන්. එතකොට heading එකක් නම් h එක h1 කියලා පාවිච්චි කරන්න පුළුවන් h1 එකට. එහෙම නැත්නම් h2 එකට එහෙම පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට para එකක් නම් p curly brackets use කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට div එකක් නම් div එක ගැන මම දැන් කතා කරනවා. div එකක් නම් div curly bracket කියලා curly bracket use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මුළු page එකේ තියෙන ඔක්කොටම common පාවිච්චි කරන්න ඕනම style එකක් දාලා පාවිච්චි කරන්න ඕන. අපි හිතමු ඔයාගේ font style එක Arial black වෙන්න ඕන. එහෙම නම් ඔයා style එකක් දාලා curly brackets එකක් දාලා මේක ඇතුලේ ඔයා දානවා අපි හිතමු font size එක ඔයා දෙනවා සමානයි 20යි BD කියලා දෙනවා. එතකොට ඔයාගේ මුළු page එකේ තියෙන document එකේ හැම අකුරක්ම මේ font size එක 20 බවට පත් වෙනවා. ඒකට තමයි ඔයා මේක use කරන්නේ. මේ ස්ටාර් කරන මේක බොහෝ වෙලාවට use කරන්නේ padding එක margin එක තියාගන්න. ඒ කියන්නේ අපි ඉස්සරහට කතා කරනවා. right ඊට පස්සේ CSS වල ඔයාට මේ විදිහට call කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට class එකක් call කරනවා dot class එකේ name එක ch curly brackets ch. එහෙම නැත්නම් ඔයා id එකට call කරනවා නම් hash c i h මේක තියෙන විදිහට. right පොඩ්ඩක් ස්පීඩ් යන්නේ වීඩියෝ එක නවත්තලා තේරුම් ගන්න ඉස්සරේ. right okay හරිනේ. id එකට hash dot right ඒ ටික හරි. දැන් අපි ආපහු මේකට ඔයාට මේ විදිහට කෝල් කරපුවම මේකේ එක්ක දැන් මම ඔයාලට කිව්වනේ එක්ක මේ පැරග්‍රාෆ් එක ඇතුලේ මේ ටැග් එක ඇතුලේ යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහට යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම යූස් කරන විදිහ නම් බොහෝ වෙලාවට style sheet එක කියන්නේ CSS style sheet එක වෙනම හදලා ඒක assign කරනවා මේකට. මම කියන්න මේක link කරන්න හැටි
මං දැන් මේකට LINK කියලා ටයිප් කරලා enter press කරන. එතකොට මෙතන මට ලැබෙනවා rail style sheet එක href එක මම දෙනවා මගේ style sheet එකේ නම CSS grid CSS කියලා. කියන මම දැන් මේක ලියන ඕනම කෝඩ් එකක් මේ page එකට බලංගුයි. මොකද link වෙලා තියෙන්නේ. මම දැන් මේ page එකට ඇවිල්ලා මේකේ පෙන්නන්නම් මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා. මම දැන් මේකේ class එක para1 dot para1 right මුලින්ම මම මේක පෙන්නලා ඉන්නම්කෝ. දැන් ඔන්න මුකුත්ම නැහැ style එකක්. හරි. මම දැන් ඔන්න para1 එකට දෙනවා font size එක 30 pd කියලා. දැන් බලන්න මේක 30 pd වුණා. හරිනේ. ඒ කියන්නේ අපේ CSS ෆයිල් එක කනෙක්ට් වෙලා යනවා හරියට. right අපි නම් යන් grid එකේ වැඩේට. දැන් මේ ටික හරිනේ. අපි යන් grid එකේ වැඩේට. grid එක හදාගන්න හැටි බලමු. අපි මේ තියෙන මම හදාගත්ත වෙබ් page එකට grid එක හදන හැටි. ඒතර මගේ මේ page එකේ මම මේ අදගෙන තියෙන මුලින්ම nav bar එකක්. මේක මම පොඩි කලර් එකකින් මෙහෙම දාගන්නම් කළු පාට වගේ. දැන් මේක පොඩි ටෙක්ස්ට් එකක් දාගන්නම් මම. nav bar කියලා අම්බෝ ලොකුයි එකේ. nav bar කියලා. right මම මේක ගේන්නම්කෝ මෙතනට. ඉතින් වගේ nav bar එක. ඊට පස්සේ මම මේක අරගෙන එනවා මෙතනට. image එක. මම මේ මගේ වෙබ් පේජ් එකේ බ්ලොක් එක තමයි මම හදාගන්නේ. හරි. ස්ට්‍රක්චර් එක. ඉතින් nav bar එක මේ මගේ image. ඊට පස්සේ මගේ මේ පැත්තේ තියෙන column එකක් පොඩි advertisement දාන්න. මේ තව column එකක්. මේ row එක මගේ middle එකේ තියෙන page එක මේ විදිහට බෙදීගෙන යනවා. යටම තියෙනවා footer එක. right ඔන්න ඒක තමයි මම හදාන්නේ. මම මේකේ ඔයගලන්ට පෙන්නන්නම් කැලෙන් කැල කොහොමද හදාගන්නේ කියලා. ඉතින් footer එක. right. මේ තියෙන මගේ middle එක. හරි අපි මුලින්ම මේකේ middle එක අපි මේ වයින් කරමු. middle එක අපි එකක් විදියට ගමු මුලින්ම නේ. right. මේක මම කලර් එක දෙන්න. middle right. අපි මේකෙන් ඩිසයින් කරන හැටි මම පෙන්නනවා ඉස්සරහට වීඩියෝ එකකින්. හරි මම දැන්ට ගත්තේ CSS කෙන කියලා. හරි